අද අගෝස්තු මාස 23 වන දින පළමු රන්දෝලි පෙරහැර වීදි සංචාරය කිරීමට නියමිතයි. අද හවස 6:44ට යෙදෙන සුබ මොහොතින් පෙරහැර පිටත් වීම සිදු වෙනවා. දළදා වීදිය ඔස්සේ ගමන් කරන පෙරහැර ඩී.එස්. සේනානායක වීදියටත්, ඩී.එස්. සේනානායක වීදියෙන් පන්සල පාරටත්, පන්සල පාරෙන් දේව වීදියටත්, දේව වීදියෙන් කොළඹ වීදියට ප්‍රවිෂ්ට වී කොටුගොඩැල්ල වීදිය ඔස්සේ ගමන් කොට එතනින් හරස් වීදිය ඔස්සේ ඩී.එස්. සේනානායක වීදියට ප්‍රවිෂ්ට වී ඩී.එස්. සේනානායක වීදියෙන් රජ වීදියට ප්‍රවිෂ්ට වී ප්‍රධාන වාහල්කඩින් ගෙවදීමෙන් අද පළමු රන්දෝලි පෙරහැර වීදි සංචාරය කිරීමට නියමිතයි. පහුගිය පුරා දින පහක් තුළ කුඹල් පෙරහැර සාර්ථකව පවත්වනු ලැබුවා. අතිවිශාල ජනතාවක් පැමිණියා. ඒ වගේම අද දිනේදී මේ වන විටත් සුවිශාල පිරිසක් මහනුවර නගරයට පැමිණ ඇති බව අපිට පෙනී යනවා. ඒ නිසා ඉතා විනයගරුකව පෙරහැර නරඹන හැටියටත්, ඒ වගේම ආශිර්වාද ලබා ගන්නා හැටියටත් ඔබ පරිසරයට කරන හානි අවම කරගන්නා හැටියටත් ඉතා කාරුණිකව ඉල්ලා හිටිනවා. ඒ වගේම ඉදිරි දින කීපය තුළදී පුරා දින පහක් තුළ රන්දෝලි පෙරහැර වීදි සංචාරය කරනවා ඇත. එහිදී ඔබ දක්වන කාරුණිකත්වය, විනයගරුක බව, ඒ වගේම පරිසරයට හිතකර ද්‍රව්‍ය රැගෙන ඇවිත් පරිසර හානි නොකොට මේ පූජා භූමිය තුළ රැඳෙමින් ඔබ දක්වන සහාය අපි ඉතා අගය කොට සලකනවා..